ආයුබෝවන්, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා සියලු දෙනාට. ඉතින් ඔයාලා වෙනුවෙන් මම අදත් මල් පැකේජ් එකක් අරගෙන ආවා. අද නම් තියෙන්නේ සීඩ් පැකේජ් එකක්. මේ බලන්නකෝ ලස්සනම ලස්සන වර්ග පහකින්, වෙනස් වර්ග පහකින් සීඩ් පැකේජ් එකක් තමයි මං ගෙනාවේ. අපි බලමු ඒකේ මල් කොහොමද කියලා. මේ තියෙන්නේ, මේ බලන්නකෝ මේ මලේ ලස්සන රෝසත් නෙමේ රතුත් නෙමේ අතරමැදි ලස්සන පාටක් තියෙන්නේ. මෙන්න මේ ලස්සනම ලස්සන මල මේ ගහම ඉතින් ඔයාලට ගන්න පුළුවන්. මේක අඩියකටත් වැඩිය උස ගහක්. මේ බලන්න ඒකේ මලේ ලස්සන. ඊළඟට තියෙනවා මෙන්න මේ රෝස පාට මල් තුනක්ම තියෙනවා. දිගට හැදෙන්නේ කොළත් දිගට ලොකුයි කොළත්. මේ මල් මීට වඩා ලොකු වෙනවා. මේ බලන්නකෝ මේ ලොකු ගහක්. මේ ගහයි මේ ගහයි ඊළඟට තියෙනවා මෙන්න මේ ලස්සනම ලස්සන සීඩ් එක. මේක නිකන් ට්‍රයි කලර් එකකට සමාන වගේ සීඩ් එකක්. මේ බලන්නකෝ හරිම ලස්සනයි මේක. ඒකේ මල් දෙකක් එක්ක ඒක නිකන් කර්ලි වෙනවා මේ පැත්ත කර්ලි වෙනවා. මේ බලන්නකෝ ලස්සනම ලස්සන කෙමියක් තියෙනවා ඒකට. මෙන්න මේ ගහයි එතකොට මෙතන ගස් තුනයි. ඊළඟට තියෙනවා ඇපල් රෙඩ් වගේ ලස්සනම ලස්සන මල් දෙකක් එක්ක මේ බලන්නකෝ මල් වල ලස්සන ඇපල් රෙඩ් වගේ සීඩ් එකක්. මේක නම් අඩි එකහමාරක් විතර ලොකු ගහක්. මේ බලන්න හොඳට මුල් ඇදලා තියෙන්නේ ලොකුම ලොකු ගහක්. ඒක නම් තව ටික දවසකින් ඔයාලට කට් කරගන්නත් පුළුවන් මේ ලොකුම ලොකු ගහක්. ඊළඟට තියෙනවා මෙන්න මේ සීඩ් එක. ඒකත් කර්ලි වෙනවා. මෙන්න මේ වගේ රෝස පාටක් වෙලා සමනලෙක් වගේ දෙපැත්ත බයි කලර් වගේ වෙනවා. ඊට පස්සේ ඩබල් පෙටල් එන මලකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ ගහයි මෙන්න මේ ගස් පහම ඔයාලට ගන්න පුළුවන් රුපියල් 6000ක් වැනි මුදලකට. ඉතින් ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. ඔයාලට ගොඩාක් ස්තුතියි. මං ආයෙ වීඩියෝ එකක් අරන් එන්නම්කෝ. ඔයාලට සුබ දවසක්.